ලයිසන් ගන්න කොටස ශ්‍රී ලංකන් වර්ෂන් එක. මොකටද බං ලයිසන් උඩින් යන්නේ? පීට ඉන්නවද? පීට පාක. පීට පාක. ඕකේ පීට. ඕකේ. ටෙස්ට් එකට යමු. පීට පාක. මටවත් නෑනේ මේ වගේ පට්ට කාර් එකක්. ලීස් එකක් දාලා ඉතින් ෂේප් එකේ වාගෙන යනවා. උඹට නම් අවුඩියා. රථ ගායක් තියෙනවා වගේ. ලයිසන් ගන්න කලින් අවුඩියකුත් අරගෙන. කොහොමද හෑන්ඩ් බ්‍රේක්? Student driver. ඊට කලින් සිග්නල් දානවනේ. තොට හාල්ද බල්ලෝ. සිග්නල් දාන්න කලින් හෑන්ඩ් බ්‍රේක් බානවා කියලා දම්සර කවුරුත් කියලා දීලම නෑ. අඩේ ඒ වුණා. මෙතනම ෆේල් කරනවා උඹ. උගේ ඇඟට සෙට් වෙන්නේ නෑ වොයිස් එක බං. බ්‍රේක් පාර හොඳයිද? හොඳයි. ගෑස් දෙන්නද? ලාවට තියන්. මේකේ මෙහෙම බටන් එකකුත් තියෙනවා. Audi AI. ඉතින් වාහනේ ඔටෝ යනවා. ඔන්න බලන්න. මගේ අත් උඩ. ඔයි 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 ඔයි. අත් උඩ දාන්න මේක ෆ්ලෑෂ් බැක් ෂෝ එකක් කියලා. සොරි සොරි. ෆේල් කරනවා. සොරි. අයින් කළා තමන් චූ පොඩ්ඩකුත් ගියා. ඊළඟට ඉන්නේ. අත් උඩ දාන්න ෆ්ලෑෂ් බැක් ෂෝ එකක් නිසාද? රොෂාන් ප්‍රනාන්දුත් එක්ක බේරෙන්න බෑ. අත් උඩ දාන්න ඕන ළඟම ඉන්න යාළුවගේ කටට කරට නගින්න නැත්තම් පත්තු කරන්න. නෑ ඒක නෑ පාළුව නැති වෙලා කට්ටිය අර වැඩේට ෆෝකස් කරන්න ඒ විදිය. ෆ්ලෑෂ් බැක් කියන්නේ ඉතින් අංක එක මගේ. බෑන්ඩ් අතර අංක එක මට.